who, whom. What to use? Who, whom. අද මම කතා කරන්නේ මෙන්න මේ relative pronouns දෙක ගැන. Who සහ whom. ඉතින් මේ who, whom මෙන්න මේ වචනවලට කියන නම් ගොඩාක් තියෙනවා. අපි වෙලාවකදී මේවට කියනවා relative pronouns කියලා. වෙලාවකදී කියනවා interrogative pronouns කියලා. සමහර වෙලාවට කියනවා question words කියලා. ඔය කොහොම වුණත් අපි බලමු who, whom දෙක අතර තියෙන වෙනස මොකක්ද? මොන වගේ අවස්ථාවන් වලදීද අපි මේ relative pronouns භාවිතා කරන්නේ කියලා. So if you are interested in learning these relative pronouns who and whom, continue watching the lesson guys. මුලින්ම මෙන්න මේ වචන ලිස්ට් එක බලන්න. I, me. I කියන්නේ මම. me කියන්නේ මට. she කියන්නේ ඇය, her කියන්නේ ඇයට. he කියන්නේ ඔහු, him කියන්නේ ඔහුට. they කියන්නේ ඔවුන්, them කියන්නේ ඔවුන්ට. වගේම අපි මෙන්න මේ I, we, you, they මෙන්න මේ pronoun වලට විශේෂිත නමක් කියනවා. අපි මේවට කියනවා subject pronouns කියලා. subject pronouns. ඒ වගේම මේ me, them, her මෙන්න මේ වගේ වචන වලට අපි කියනවා object pronouns කියලා. එහෙනම් subject pronouns තියෙනවා, object pronouns තියෙනවා. එතකොට මේ who, whom කියන වචන දෙක subject pronoun ද object pronoun ද? who කියන්නේ subject ද, whom කියන්නේ subject ද? මෙන්න මේක අපි බලමු. මතක තියාගන්න who කියලා කියන්නේ අපේ subject pronoun එක. whom කියලා කියන්නේ object pronoun එක. who subject pronoun, whom object pronoun. මම මේක පොඩි උදාහරණයක් අරගෙනම ඔයාලට කියන්නම්. she likes me. she likes me. ඇය මට කැමති. she likes me. මෙතන she කියන්නේ අපේ subject pronoun එක. me කියනවා object pronoun එක. එතකොට මම ඔයාලගෙන් ඔන්න ප්‍රශ්නයක් අහනවා. who likes me? කවුද මට කැමති? she likes me. ඇය මට කැමති. she likes me. කවුද කැමති එතකොට? she likes me. who likes me? she likes me. ඔන්න බලන්න එක relative pronoun එකක් යෙදුණා. who likes me. කවුද මට කැමති? එතනදී මම උත්තරේ දුන්නා she likes me. ඇය තමයි මට කැමති. හැබැයි මම එතනදී කිව්වේ නෑ her likes me කියලා. her likes me කියලා මම කියන්නේ නෑ. මම කියන්නේ she likes me කියලා. එතකොට she කියන්නේ අපේ subject pronoun එකනේ. she likes me. එහෙනම් subject pronoun එකකින් අපිට උත්තරේ දෙන්න සිද්ධ වෙනවා නම් අනිවාර්යෙන්ම අපි අර ප්‍රශ්නේදී who තමයි භාවිතා කරන්නේ. මොකද who කියන්නේ subject pronoun එකක්නේ. who likes me, she likes me. අපිට කියන්න බෑ whom likes me කියලා. මොකද හේතුව තමයි අපි උත්තරේ දෙන්නේ she likes me කියන subject pronoun එක මුලට අරගෙන. එහෙනම් she කියන subject pronoun එක මුල තියෙන නිසා අපිට අනිවාර්යෙන්ම ගන්න වෙන relative pronoun එක who. who likes me. අපිට කියන්න බෑ whom likes me කියලා. හරි? කවුද මට කැමති? who likes me, she likes me. ඇය මට කැමති. දැන් මෙතන she likes me කියද්දි she කියන්නේ අපේ subject pronoun එක. she is the one who does the action. she කියන කෙනා තමයි action එක කරන්නේ. කැමති මට කවුද? ඇය. එතකොට she කියන කෙනා තමයි action එක කරන්නේ. එතකොට me කියන object pronoun එක තමයි me is the one who receives the action. එතකොට අර කැමැත්ත ලැබෙන්නේ කාටද? මට. who receives the action, right? එතකොට ඒක අපේ object pronoun එක වෙනවා. දැන් බලන්න මෙන්න මේ වාක්‍ය. I liked her. මම ඇයට කැමති වුණා. මම ඇයට කැමති වුණා. කාටද මම කැමති වුණේ? ඇයට. I liked her. එතකොට මේ her කියන්නේ she කියන එකම නෙමෙයි. she කියන්නේ අපේ subject pronoun එක. her කියන්නේ object pronoun එක. එතකොට අපිට මෙතන යෙදිලා තියෙන්නේ I liked her. object pronoun එකක් තමයි යෙදිලා තියෙන්නේ නේ. එතකොට අපි ප්‍රශ්නය අහුවොත් ඔයා කාටද කැමති වුණේ? I liked her. මම ඇයට කැමති වුණා. I liked her. මෙතන object pronoun එක යෙදිලා නම් අපේ question එකේදී යෙදෙන්න ඕන who කියන subject pronoun එකද? නෑ. මොකද who කියන්නේ අපේ subject pronoun එක. හැබැයි her කියද්දි මෙතන අපිට යෙදිලා තියෙනවා object pronoun එකක්. එහෙනම් අපි භාවිතා කරන්න ඕන whom. whom did you like? ඔයා කාටද කැමති වුණේ? ඔයා කාටද කැමති වුණේ? whom did you like? I liked her. මම කැමති වුණේ ඇයට.
එතකොට her කියන්නේ object pronoun එක. ඒ වගේම whom කියන්නේත් object pronoun එක. object pronoun දෙකක් තියෙනවා ප්‍රශ්නේ සහ උත්තරේ. එහෙනම් ඒක හරි. හරි. මෙතනදී මම පොඩි දෙයක් කියනවා. හැබැයි ඔයාලා confuse වෙයි ටිකක්. මොකද හේතුව තමයි ගොඩක් වෙලාවට native English speakers ලා මේ whom කියන වචනේ වෙනුවට who කියන relative pronoun එක replace කරනවා වැඩි. whom කියන එකේ යාලා හිතනවා ටිකක් old fashioned word එකක් ටිකක් පරණයි. ඒකට modern English වලදී යාලා කරන්නේ whom කියන වචනේ වෙනුවට who කියන වචනේ ගොඩක් අවස්ථාවන් වලදී යොදා ගන්නවා. හැබැයි exceptions තියෙනවා. ඒ කියන්නේ whom කියන වචනේ යෙදෙන්නම ඕන තැනක් තියෙනවා. ඒක මම ඉදිරියේදී whom භාවිතයේදී ඔයාලට ඒක ගැන කියලා දෙන්න. ඉතින් මතක තියාගන්න සමහර වෙලාවට whom වෙනුවට who කියන වචනය යෙදෙන අවස්ථා තියෙනවා ගොඩක් spoken English වලදී. හැබැයි ඔයාලා formal writings වලදී formal letter writing, email writing ඔයගෙදී ඔයාලට පුළුවන් ඇත්තටම whom කියන වචනයෙන් grammatically හරිනම් මෙතනට whom කියන වචනේ භාවිතා කරන්න. නමුත් ගොඩක් spoken English වලදී whom වෙනුවට native English speakers ලා පවා who කියන වචනය replace කරන අවස්ථා ගොඩක් වැඩි. දැන් අපි බලමු who කියන relative pronoun එක භාවිතා කරන්නේ මොන වගේ අවස්ථාවන් වලදීද කියලා. හරි. එතකොට relative pronoun එකක් ගොඩක් වෙලාවට භාවිතා කරනවානේ relative clause එකකදී. එතකොට relative clause එකකදී relative pronoun එකක් භාවිතා කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ to tell more details about a thing or a person. ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙක් ගැන සහ එමත් නැත්නම් යම්කිසි දෙයක් ගැන more details කියන්න. කියන්නේ තව දුරටත් විස්තර කියන්න මේ who කියන relative pronoun එක relative clause එකකදී භාවිතා කරනවා. For example, my brother who is an engineer is also a famous actor. මගේ මල්ලි who is an engineer. එයා ඉංජිනේරුවෙක්. ඒ වගේම එයා famous actor කෙනෙක්. හොඳ ප්‍රසිද්ධ නළුවෙක්. අපිට මේ full වාක්‍ය මේ clause එකම අපිට අවශ්‍ය නම් sentences දෙකකට වෙන් කරගන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් my brother is an engineer. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් my brother is a famous actor. එතකොට මේ වාක්‍ය දෙකම එකට එකතු කරලා full වාක්‍යයක් විදියට details සහිතව more details අපිට කියන්න ඕන නිසා who කියන relative pronoun එක භාවිතා කරලා තියෙනවා. තව වාක්‍යයක් බලන්න. She is the one who helped me to prepare for the interview well. එයා තමයි මට උදව් කරේ interview එකට හොඳින් prepare වෙන්න, හොඳින් සූදානම් වෙන්න. එතකොට she is the one. එයා තමයි කෙනා. එයා විස්තර කරනවා who helped me. මට උදව් කරපු කෙනා. She is the one who helped me to prepare for the interview well. interview එකට හොඳින් සූදානම් වෙන්න මට help කළේ ඇය. She is the one who helped me. එතකොට මෙතනත් අපිට ඕනනම් අර ප්‍රශ්නේ අහන්න පුළුවන් who helped me? She helped me. Who helped me? She helped me. කවුද මට උදව් කළේ? Who helped me? She helped me. හැබැයි අපිට මෙතනදී කියන්න බෑනේ her helped me කියලා. අපි කියන්නේ she helped me. she කියන subject pronoun එක තියෙන නිසා අපි ගන්නෙ who කියන subject pronoun එකම තමයි. එහෙනම් who helped me? She helped me. එතකොට ඔයාලට confuse වෙන වෙලාවට whoද whosද කියලා දැනගන්න බැරුව confuse වෙන වෙලාවට මෙන්න මේ විදිහට ප්‍රශ්නෙත් එක්කම ඒකට අදාළ උත්තරේ හොයාගෙන ඉන්න. එතකොට ඔයාලගේ answer එකේ she, he වගේ subject pronoun එනවා නම් අනිවාර්යෙන්ම ප්‍රශ්නේදීත් අපිට යොදා ගන්න වෙන්නේ subject pronoun එක වන who කියන එකම තමයි. එතකොට her, him, them වගේ object pronouns එනවා නම් අපිට ප්‍රශ්නේදීත් යොදා ගන්න වෙන්නේ whom කියන object pronoun එකම තමයි. එහෙනම් ප්‍රශ්නෙත් එක්කම answer එක ගැන question එකත් එක්කම answer එක ගැන හිතුවොත් ඔයාලට මේ who, whom කියන දෙකේ තියෙන confused ගතිය පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. ඔන්න තව ප්‍රශ්නයක් තියෙනවා. Whom knocked the door? කවුද දොරට තට්ටු කරේ? Whom knocked the door? මම කියනවා he knocked the door. He knocked the door. ඔහු තමයි දොරට තට්ටු කරේ. He knocked the door. එතකොට මෙතන he knocked the door. ඔහු තමයි දොරට තට්ටු කරේ. එතකොට he කියන්නේ subject pronoun එකක්. he කියන subject pronoun එක තියෙද්දි whom කියන object pronoun එක අපිට question එකේදී තියන්න පුළුවන්ද? බැහැ නේද? එහෙනම් අපි මොකක්ද භාවිතා කරන්න ඕන? who. whom නෙමෙයි who කියන subject pronoun එක තමයි අපි භාවිතා කරන්න ඕනේ. who knocked the door? කවුද දොරට තට්ටු කරේ? he knocked the door. he knocked the door. අපි කියන්නේ නැහැනේ him knocked the door කියන්නේ නැහැනේ. අපි කියන්නේ he knocked the door. එහෙනම් එතනත් subject pronoun එක නම් question එකේදීත් subject pronoun එකක්ම තමයි තියෙන්න ඕන. එහෙනම් අපි භාවිතා කරන්නේ who. who knocked the door?
he knocked the door. දැන් අපි බලමු whom කියන object pronoun එක ගැන එහෙමත් නැත්නම් relative pronoun එක ගැන. මේකත් අපි භාවිතා කරනවා අපිට extra information එකක් එහෙමත් නැත්නම් extra detail එකක්. more details අපිට කියන්න අවශ්‍ය නම් whom කියන relative pronoun එක එහෙමත් නැත්නම් object pronoun එක භාවිතා කරන අවස්ථා තියෙනවා. මම උදාහරණයක් දීලා මේක පැහැදිලි කරන්නම්. මම කියනවා I told you about him. I told you about him. මම ඔයාට කිව්වේ ඔහු ගැන. I told you about him. I told you about him. මම ඔයාට කිව්වේ ඔහු ගැන. ඒ වගේම අපිට මේ වාක්‍ය තවත් විස්තර සහිතව relative pronoun එකක් දාලා විස්තර කරන්න ඕන නම් අපිට කියන්න පුළුවන් he is the one. ඔහු තමයි කෙනා whom I told you about. He is the one whom I told you about. ඔහු තමයි කෙනා මම ඔයාට කිව්ව. He is the one whom I told you about. හරි. එතකොට I told you about him. මම ඔයාට කිව්වේ ඔහු ගැන. I told you about he කියලා මම මෙතන කියන්නේ නැහැ. මම මෙතන කිව්වේ I told you about him කියලා. එතකොට him කියන්නේ අපේ object pronoun එකනේ. him කියන object pronoun එක තියෙන නිසා අපි who කියන subject pronoun එක යොදාගන්නේ නැහැ. එහෙනම් ඒ වගේ වෙලාවට අපි යොදා ගන්න ඕන whom කියන object pronoun එකම තමයි. He is the one whom I told you about. I told you about him. He is the one whom I told you about. අර මම කලින් කිව්වනේ අපි දැන් who සහ whom කියන මේ relative pronouns එහෙමත් නැත්නම් subject pronouns හරි object pronouns හරි භාවිතා කරද්දී සමහර වෙලාවට native English speakersලා අර whom කියන pronoun එක වෙනුවට who කියන subject pronoun එක replace කරන අවස්ථා තියෙනවා කියලා. හැබැයි සමහර අවස්ථාවන් වලදී දැන් මම මෙන්න මේ කියන්න යන අවස්ථාවේදී එහෙම native English speakersලා who කියන pronoun එක replace කරන්නේ නැහැ. මම මේ දැන් කියලා දෙන්න යන අවස්ථාවත් එක්ක ඔයාලා අනිවාර්යෙන්ම භාවිතා කරන්න ඕන whom කියන object pronoun එකම තමයි. හරි. එතකොට දැන් මේ අවස්ථාවේදී වෙන්නේ whom කියන pronoun එක object pronoun එක අපි භාවිතා කරන preposition එකක් එක්ක. preposition එකකට පස්සේ තමයි අපි whom කියන object pronoun එක භාවිතා කරන්නේ. මම example එකක් දීලාම ඔයාලට මේක පැහැදිලි කරන්නම්. I gave the present to her. I gave the present to her. මම ඇයට තමයි present එකක් දුන්නේ. Who gave the present? I gave the present. Who gave the present? කවුද present එක දුන්නේ? I gave the present. එතකොට I කියන්නේ subject pronoun එකනේ. ඒ නිසා අපි who කියන subject pronoun එකම භාවිතා කරා. Who gave the present? I gave the present. Who gave the present? I gave the present. හරි. එතකොට මම අහනවා to whom did you give the present? To whom did you give the present? ඔයා කාටද present එක දුන්නේ? කාටද? To whom did you give the present? To whom did you give the present? ඔයා කාටද present එක දුන්නේ? එතනදී අහන්නේ කවුද present එක දුන්නේ කියලා නෙමෙයි කාටද present එක දුන්නේ. ඔන්න ඔය වගේ වෙලාවට අපේ to කියන preposition එකත් එක්ක ඊට පිටිපස්සෙන් අපි whom කියන object pronoun එක භාවිතා කරලා තියෙනවා. මේ අවස්ථාවේදී කිසිම විටක අපිට who කියන subject pronoun එක භාවිතා කරන්න බෑ. හේතුව preposition එකක් කලින් තියෙන නිසා. එහෙනම් අපිට කියන්න පුළුවන් to whom did you give the present? කාටද present එක දුන්නේ? එතකොට ඔන්න ඔයාලා කියනවා I gave the present to her. මම present එක දුන්නේ ඇයට. I gave the present to her, right? To whom did you give the present? එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් whom did you give the present to? Whom did you give the present to? ගොඩාක් වෙලාවට native English speakersලා to whom කියලා preposition එකට පිටිපස්සෙන් relative pronoun එක දාලා භාවිතා කරන අවස්ථා අඩුයි. එයාලා ගොඩාක් වෙලාවට කියන්නේ whom did you give the present to කියලා. Whom did you give the present to? හරි. හැබැයි කොහොම වුණත් මේ විදි දෙකම හරි. වෙනස තියෙන්නේ මේ අවස්ථාවේදී preposition එකක් තියෙන නිසා අපිට කිසිම වෙලාවකදී who කියන subject pronoun එක භාවිතා කරන්න බෑ. තව example කිහිපයක් අපි බලමු. To whom did you phone last night? ඔයා කාටද ඊයේ රෑ phone කළේ? ඔයා කාටද ඊයේ රෑ phone කළේ? To whom did you phone last night? With whom did you go to the park? With whom did you go to the park? එතකොට මෙතන to with කියන්නේ prepositions වලට පිටිපස්සෙන් අපේ whom කියන object pronoun එක අපි භාවිතා කරලා තියෙනවා. With whom did you go to the park? කා සමගද ඔයා පාක් එකට ගියේ. හරි. ඉතින් මේ who සහ whom කියන මේ relative pronouns එහෙමත් නැත්නම් මේ who කියන subject pronoun එක whom කියන object pronoun දෙක අතර මේ දෙක අතර වෙනස ඔයාලට ටිකක් අපහැදිලි ඇති. ඒ හැම වෙලාවකදීම මම ඔයාලට යෝජනා කරන්නේ question එක මුලින්ම අහන්න. ඒ question එකත් එක්කම ඒකේ answer එක ප්‍රශ්නයට උත්තරය ඔයාලම දෙන්න. ඔයාලම හිතින් කියන්න
Who gave the present? I gave the present. හරි. මම තමයි present එක දුන්නේ. එතන I කියන්නේ එතකොට subject pronoun එකක් නිසා අපි අනිවාර්යයෙන්ම who කියන subject pronoun එකම තමයි භාවිතා කරන්න ඕනේ. මේ විදිහට ප්‍රශ්නයත් එක්කම answer එක question එකත් එක්කම answer එක අහන එකෙන් ඔයාලට මේකේ තියෙන confusion ගතිය ටිකක් අඩු වෙයි. Okay, that's it for today's lesson, guys. I hope you enjoyed the lesson. If you're interested in learning English with me, or if you're interested in learning English from me, please hit the subscribe button and click the bell icon there too to be notified when I upload new lessons for you. So see you soon in my next videos, guys. Bye.